Hello friends, welcome back to my YouTube channel. අද මේ ලෙසන් එකෙන් ඔයාලා ඉගෙන ගන්න යන්නේ ඉංග්‍රීසි වලදී වැඩියෙන්ම භාවිතා කරන ටෙන්සස් මොනවද කියලා. ලෝකේ ඉන්න ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක්ස්පර්ට්ස්ලා, ටීචර්ස්ලා හොයාගෙන තියෙනවා day to day life එකේ අපි වැඩියෙන්ම භාවිතා කරන ටෙන්සස් මොනවද කියලා. කතා බහේදී සහ ලිවීමේදී දෙකේදීම මේ ටෙන්සස් වැඩියෙන් භාවිතා කරනවා. ඉතින් මේ ටෙන්සස් ඔයා හොඳට මාස්ටර් කරොත්, ප්‍රැක්ටිස් කරොත් ඔයාට 90%ක්ම ඉංග්‍රීසි පුළුවන් වුණා වගේ තමයි කියලා එයාලා කියනවා. වැඩි වෙලා ගන්නතුව අපි මේ ලෙසන් එකට යමු. පළවෙනියෙන්ම අපි බලමු ටෙන්සස් කියන්නේ මොනවද කියලා. ඊටාම සරලව කියනවා නම් ටෙන්සස් කියලා කියන්නේ ක්‍රියාපදයේ කාල ආකාරයන්. ඒ මොනවාද කියලා දැන් ඔයාලට පේනවා. ක්‍රියාපදවල ප්‍රධාන ටෙන්සස් තුනක් තියෙනවා. present, past, future. ඒකෙත් අනු කොටස් හතරක් තියෙනවා. simple, continuous, perfect, perfect continuous කියලා. අද මම මේ ඔක්කොම ටෙන්සස් ගැන විස්තර කරන්නේ ප්‍රධාන මේ හැම ටෙන්ස් එකක්ම අපි භාවිතා කරන එක කාල අවස්ථාවන් තියෙනවා. නමුත් අද මම මේවා කියලා දෙන්නේ නැහැ. අද මම කියලා දෙන්නේ ඔයාලගේ English writing, speaking බහුලව හැදිලා තියෙන ටෙන්සස් විතරයි. මෙන්න තියෙනවා පළවෙනි ටෙන්ස් එක. ඔයාලා දන්නවද ඔයාලගේ English speaking and writing වලින් වැඩිම ප්‍රමාණයක් හැදිලා තියෙන්නේ present tense වලින් කියලා. දැන් ඔයාලට ඒ ගැන chart එකකිනුත් පේනවා. පළවෙනියටම අපි බලමු simple present tense sentence එකක් හැදිලා තියෙන්නේ කොහොමද කියලා. මුලින්ම subject එක. ඊට පස්සේ අපි භාවිත verb එකේ පළවෙනි ආකාරය ගැන. මේ verbs වල ආකාරයන් ගැන මගේ passive voice English video එකේ තියෙනවා. මම ඒකත් මෙතන tag කරන්නම් ඔයාලට. simple present tense වාක්‍යයක් හදන්නේ කරන කෙනා. එහෙම නැත්නම් subject එකට පස්සේ සාමාන්‍ය ක්‍රියාපදයේ සාමාන්‍ය ආකාරය භාවිත කරලා. අපි දැන් බලමු simple present tense භාවිත වන්නේ මොන වගේ වෙලාවන් වලද කියලා. To talk about the facts and statements that are always true. සෑම විටම සත්‍ය පවතිනවා. මේ වර්තමාන කාලය තුල ඒක සත්‍යයක් ලෙස පවතිනවා නම් ඒ වගේ දේවල් කියන්න අපි භාවිතා කරන්නේ simple present tense එක. The earth revolves around the sun. පෘථිවිය සූර්යයා වටා භ්‍රමණය වෙනවා. සාමාන්‍යයෙන් මේ වෙලාවේ සිද්ධ වෙනවා. Water boils at 100 degrees Celsius. ජලය සෙල්සියස් අංශක 100 දී උණු වෙනවා. Dogs are mammal. මේ sentence මොකක්ද තියෙන ක්‍රියාපදය? ක්‍රියාපදය තමයි are කියන එක. Dogs are mammals කියලා කියන්නේ බල්ලන් ക്ഷീරපායි සතුන් වෙනවා කියලා. ඒ වගේම අපි වර්තමාන කාලයේදී සාමාන්‍යයෙන් generally ඒ කියන්නේ මේ වෙලාවේ කරමින් තියෙන දේවල් නෙමෙයි. ඒ කාරණාව මේ වර්තමාන කාලය තුලදී සත්‍යයක් ලෙස පවතිනවා. ඒ කියන්නේ ඒක මේ වර්තමාන කාලය තුලදී සිද්ධ වෙනවා. පළවෙනි එක තමයි I live in New York. මම නිව්යෝක් වල ජීවත් වෙනවා. She works as a teacher. ඇයි ගුරුවරියක් ලෙස සේවය කරනවා. They own a beautiful house. ඔවුන් සතුව ලස්සන නිවසක් තියෙනවා. මේ කාලේ මේ වර්තමාන කාලයේදී ඔවුන් සතුව ලස්සන නිවසක් තියෙනවා. අපිට day to day life එකේ speak කරනකොට මේ tense එක ගොඩක් වැදගත් වෙනවා. ඊළඟට අපි generally පුරුද්දක් විදිහට අපි කරන අපේ actions and habits. ඒ කියන්නේ අපි පුරුද්දක් විදිහට මේ දේවල් මේ වර්තමාන කාලය තුලදී කරනවා. ඒ වගේ දේවල් ගැන අපි පවසනකොටත් use කරන්නේ simple present tense. අපි බලමු first sentence එක. He always goes to gym in the morning. ඔහු හැමදාම උදේට gym එකට යනවා. පුරුද්දක් විදිහට ඔහු ඒක කරනවා. I usually eat lunch at 12 pm. ඔයාලා මොකක් හරි දෙයක් පුරුද්දක් විදිහට කරනවා නම් මේ වර්තමාන කාලය තුලදී මේ වගේ දේවල් අපිට ගොඩක් භාවිතා කරන්න ඕනි වෙනවනේ. ඉතින් she sometimes visits her grandmothers. ඇය සමහර වෙලාවට ආච්චිව බලන්න යනවා. sometimes කියලා කියන එක adverb of frequency එකක්. ඒ කියන්නේ කාලේ සංඛ්‍යාතයක්. යම් කිසි දෙයක් කරන කොපමණ වාරයක් කරනවද කියන එක ඒ word එකෙන් indicate වෙනවා. ඊළඟට අපි simple present tense භාවිතා කරන අවස්ථාවක් තමයි අනාගතයේදී සිදුවීමට නියමිත දේවල් ගැන ප්‍රකාශ කරද්දී. to refer to scheduled event in future. මේක ගැන ඔයා හොඳ අවධානයෙන් අහගෙන ඉන්න. The conference starts at 9 am tomorrow. ඒ කියන්නේ මේ වර්තමාන කාලයේදී conference එක සාමාන්‍යනුත් වෙනදාට ආරම්භ වෙන්නේ 9ට. ඒක නිසා මේක හෙටත් 9ටම start වෙනවා. ඒ වගේ අර්ථයක් දෙන්න තමයි මෙතනදී අපි simple present tense use කරලා තියෙන්නේ. දෙවනි sentence එක තමයි the train departs at 6:30 pm night. සාමාන්‍යනුත්
දුම්රිය වෙනදටත් 6:30ට තමයි පිටත් වෙන්නේ. ඒක නිසා අදත් දුම්රිය 6:30ටම පිටත් වෙනවා කියලා කියන්න මේ වාක්‍යය දාගෙන තියෙනවා. හිතලා බලන්න සාමාන්‍යයෙන් කෙනෙක් අපෙන් බස් එක යන්නේ කීයටද? බස් එක පිටත් වෙන්නේ කීයටද? මේ වගේ දේවල් අපෙන් අහනවා. ඒක නිසා ඒ වගේ වෙලාවට අපිට මේ විදිහටත් උත්තර දෙන්න පුළුවන්. ඔන්න ඊගාවට third sentence එක. Our flight leaves for Paris next week. අපේ ගුවන් ගමන ලබන සතියේ පැරිස් බලා පිටත් වෙනවා. දැන් අපි බලමු present tense භාවිත වෙන තවත් අවස්ථාවක්. ඒ තමයි අපිට උපදෙස් දෙනකොට give direction or instruction කෙනෙකුට යම්කිසි දෙයක් මේ විදිහට කරන්න කියලා instructions දෙනකොටත් අපිට භාවිත කරන්න වෙන්නේ simple present tense එක. බලන්න. Turn left at the next intersection. ඊළඟ මංසන්දියේදී වමට හැරෙන්න. Second sentence එක තමයි please close the door behind you. ඔයාගේ දොර පිටිපස්සේ තියෙන දොර වහගෙන යන්න. Third one take the seat and wait for your turn. කරුණාකරලා වාඩි වෙලා ඔයාගේ වාරය එනකන් ඉන්න. When we give direction and instructions, we use that kind of a simple present tense sentences. ඊළඟට අපේ English writing and speaking වලදී වැඩියෙන්ම භාවිතා වන tense එක. ඒ තමයි past tense. past tense sentences නම් ඊටාම ලේසි. subject කරන කෙනාට පසුව past tense ආකාරයේ ක්‍රියාපදේ past ආකාරයේ එහෙම නැත්නම් V2 එක අපි භාවිතා කරනවා. She drives car. ඇය සාමාන්‍යයෙන් වර්තමාන කාලයේදී කාර් පදිනවා. She drove a car. ඇය කලින් නම් කාර් එකක් පැද්දා. ඇය කාර් එකක් පැද්දා. Eat, ate, drink, drank, sleep, slept, take, took, drive, drove, read, read, write, wrote, speak, spoke, buy, bought, see, saw, do, did. මම ඒ මෙතන තියෙන verbs ටික තමයි ඉක්මනින් කිව්වේ. දැන් අපි බලමු මොන වගේ වෙලාවටද මේ past tense අපි use කරන්න කියලා. Describe action that occurred at specific time in the past. අතීතයේදී නිශ්චිත වේලාවක සිදු වූ ක්‍රියා විස්තර කරන්න. She graduated from the college in 2020. ඇය 2020 දී විශ්වවිද්‍යාල උපාධිය ලබා ගත්තා. He visited Paris last summer. එයා ගිය සමයකට පැරිස් වලට ගියා. They watched the movie last night. එයාලා ඊයේ චිත්‍රපටයක් නැරඹුවා. ඔයාලා දන්නවා මේ වගේ අතීතයේදී වෙච්ච දේවල් අපි කොච්චරනම් දවසකට කතා කරනවද? හිතන්න ඔයා ඉංග්‍රීසි වලින් විතරක් කතා කරා නම් මේ ටෙන්ස් එක ඔයාලට කොච්චර ඕනි වෙයිද? ඊළඟට අපි මේ past tense භාවිතා කරනවා to narrate a series of past events. අතීත සිදුවීම් මාලාවක් කියන්නේ. I woke up, brushed my teeth and had breakfast. මං අවදි වුණා, දත් මැද්දා, මගේ උදේ ආහාරය ගත්තා. They arrived at the airport, checked in and boarded the plane. ඔවුන් ගුවන්තොටුපළට ආවා, ඊට පස්සේ check in කරා, පරීක්ෂා කරා, ගුවන් යානයට ගොඩ වුණා. තුන්වෙනි එක. She entered the room, greeted everyone and started the presentation. ඇය කාමරයට ආවා, හැමෝටම ආචාර කරා, ඊට පස්සේ ආගේ presentation එක ආරම්භ කරා. මේ වගේ දේවලුත් අපිට කොයි තරම්නම් ස්පීකිං වලදී රයිටිං වලදී අපි භාවිතා කරනවද? ඊළඟ ආකාරය to discuss past state of conditions. අතීතයේ තිබුණු තත්ත්වයන්, අතීතයේදී තිබුණු දේවල් ගැන කතා කරන්න අපි භාවිතා කරනවා. First one. They lived in the London for 5 years. ඔවුන් වසර 5ක කාලයක් ලන්ඩන් වල ජීවත් වුණා. He had a beard when he was younger. ඔහු කුඩා කාලේ ඔහුට රැවුල තිබුණා. ඉස්සර මෙහෙම තිබුණා. ඉස්සර මෙහෙම වුණා. කොයිතරම්නම් අපි මේ වගේ sentences use කරනවද? She felt tired after a long day at work. දවස පුරාම වැඩ කළා එයාට හරිම මහන්සි දැනුණා. ඒ වගේ අදහසක් කියද්දිත් අපි use කරන්නේ මේ වගේ sentences තමයි. දැන් ඔයාලට පේනවා අපි English speaking writing වලදී තුන්වෙනියට වැඩියෙන්ම භාවිතා කරන tense එක මොකක්ද කියලා. Simple future tense. මෙන්න simple future tense sentence එකක් හැදෙන හැටි. subject එක කරන කෙනාව දැම්මා. will හෝ shall දැම්මා and ක්‍රියාපදේ base form එක verb 1 තමයි future tense වලදී අපි භාවිතා කරන්නේ. verb 1 මොකක්ද කියලා තේරුනේ නැත්නම් ක්‍රියාපදේ සාමාන්‍ය ආකාරය කියලාත් ඔයාලට හිතා ගන්න පුළුවන්. first sentence I will travel to Paris next week. මං ඊළඟ සතියේ පැරිස් යනවා. She will call you later.
ඇය ආට පස්සේ කතා කරાવી. They will finish their project by Friday. ප්‍රොජෙක්ට් එක යාලා සිකුරාදා වෙනකොට ඉවර කරලා දේවි. අන්න ඒ වගේ sentences අපි කියනකොට භාවිතා කරන්නේ simple future tense. Predictions. It will rain tomorrow. හෙට වහිවි. They will win the championships. ඔවුන් ශූරතාවේ දිනයි. The stock price will rise. කොටස් මිල ඉහළ යනු ඇත. ඒ කියන්නේ කොටස් වෙළඳපොලේ මිල ඉහළ යනවා නම් මේ ස්ටොක් මාකට් එක කියන එක හැමතිස්සෙම ප්‍රෙඩික්ෂන්ස් වලින් පිරීලා තියෙන එකක්. ඒ වගේම අපිට ඩොලර් රේට් එක ඉහළ යයි කියන එකට කියන්න අවශ්‍ය වුණොත් ඒත් අපිට will කියලා දාලා ඊට පස්සේ verb එක will rise. rise කියලා කියන්නේ ඉහළ යනවා කියන එක. ඊළඟට promises. පොරොන්දු. යම්කිසි දෙයකට පොරොන්දු වෙන්න අපි භාවිතා කරන්නේ future tense එක. He'll help with my project next week. එයා ලබන සතිය. ඔහු ලබන සතිය මගේ ව්‍යාපෘතියට උදව් කරයි. මගේ ප්‍රොජෙක්ට් එකට එයා ලබන සතිය උදව් කරයි. She'll call when she gets home. ඇය නිවසට ගියාට පසු ඇය කතා කරයි. They'll arrive on time for the meeting tomorrow. හෙට තියෙන රැස්වීමට එයාලා નિયમિત වෙලාවටම හරිම වෙලාවටම කියලා කියනකොට අපි use කරන්නේ on time කියන word එක. මේ වගේ predictions වලටත් අපි use කරන්නේ future tense ම තමයි. හතරවෙනියට අපි ඉංග්‍රීසි භාෂාවේ වැඩියෙන්ම භාවිතා කරන tense එක තමයි present perfect tense. අපි බලමු present perfect tense එකක් හැදෙන්නේ කොහොමද කියලා. subject කරන කෙනා ඊට පස්සේ have හෝ has යොදනවා. have යොදන්නේ බහුවචන සමග, has යොදන්නේ ඒක වචන සමග. ඊට පස්සේ ක්‍රියාපදේ V3 ආකාරය, past participle ආකාරය, traveled, finished, eaten V3 ආකාරය. V3 ආකාරය ගැන දන්නේ නැත්නම් ඔයාලට මගේ passive voice ගැන තියෙන වීඩියෝ එකකට ගිහිල්ලා ඒක ගැන දැනුවත් වෙන්න පුළුවන්. ඒක මම ආයෙමත් මෙතන ටැග් කරලා තියෙනවා. description එකේ තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. I have finished my homework. මම මගේ ගෙදර වැඩ ඉවර කරලා තියෙන්නේ. She has traveled to many countries. අය ගොඩාක් රටවල් වලට සංචාරය කරලායි තියෙන්නේ. අපි පළවෙනියටම simple present perfect tense use කරනවා unfinished states or actions that started in the past. ඒ කියන්නේ අතීතයේදී ආරම්භ වෙලා මේ වෙනකන් කරගෙන එන අවසන් වුණේ නැති කාරණා ගැන කියනකොට. First one. She has lived in New York for 5 years. ඇය නිව්යෝක් වල වසර 5ක ඉඳලා ජීවත් වෙනවා. She has worked at the same company since 2010. ඇය 2010 ඉඳලා එකම ආයතනයක වැඩ කරලා තියෙනවා. since කියන වචනය අපි යොදන්නේ මෙතනදී specifically අවුරුද්ද අපිට point out කරලා තියෙන නිසා අපි since කියන වචනය භාවිතා කරනවා. නැත්නම් දීර්ඝ කාලයක් ගැන අපිට අවුරුද්දක් ස්පෙસિෆයි කරලා point out කරලා නැත්නම් අපිට for කියන එක භාවිතා කරන්න පුළුවන්. උඩ තියෙන sentence එකේදී 5 years කියන එක අපි for කියලා යොදලා තියෙනවා. second එකේදී අපි අවුරුද්ද විශේෂයෙන් point out කරලා තියෙන නිසා since කියලා භාවිතා කරනවා. Let's see what is the third sentence. They have known each other since childhood. ඔවුන් කුඩා කාල සිටම එකිනෙකාව හඳුනනවා. simple present perfect අපි යොදනවා අතීතයේදී සිදුවුණු සිදුවීම් විස්තර කරන්න. I have visited Paris twice in my life. මම මගේ ජීවිතේ දෙපාරක් පැරිස් වලට ගිහිල්ලා තියෙනවා. She has never been to music festival. ඇය කවදාවත් සංගීත උළෙලකට ගිහිල්ලා නැහැ. She has graduated from college with honors. ඇය ගෞරව සහිත උපාධියකින් ඇගේ උපාධිය අරගෙන තියෙනවා. ඔයාලට මතකයි කොහොමද මේ sentences create වෙන්නේ කියලා? subject have has depend වෙන්නේ ඒ subject එක singularද pluralද කියන එක මත. ඊට පස්සේ වාක්‍ය සාමාන්‍ය විදියට අපි create කරනවා. පස්වෙනියට අපි වැඩිම වතාවක් English speaking and writing වලදී භාවිතා කරන tense එක තමයි the present continuous. අපි බලමු present continuous use කරන්නේ මොන වගේ වෙලාවටද කියලා. බලමු කොහොමද present continuous sentence එක create වෙන්නේ කියලා. subject කරන කෙනා ඊට පස්සේ am is are වගේ be verb එකක්. ඊට පස්සේ අපි use කරන්නේ present participle V4 ආකාරය. ඒ කියන්නේ සරලව ඔයා දන්නවා ක්‍රියාපදයේ අගට ing යොදලා එන්නේ ආකාරය තමයි ක්‍රියාපදයේ අපි present continuous වලදී භාවිතා කරන්නේ. සරලව මතක තියාගන්නකෝ ක්‍රියාපදයකට ing එකතු කරනවා කියලා.
She is reading a book right now. අය මේ වෙලාවේ පොතක් කියවමින් ඉන්නවා. They are traveling to Paris this week. ඔවුන් මේ සතියේ පැරිස් වලට travel කරනවා. අපි present continuous use කරනවා describing the things happening right now. මේ වන විට සිද්ධ වන දේවල් විස්තර කරන්න. I am writing an email at the moment. මම මේ මොහොතේ ඊමේල් එකක් ලියනවා. She's talking to her colleague on the phone right now. ඇය ඇගේ යාළුවෙක් එක්ක මේ වෙලාවේ ෆෝන් එකෙන් කතා කර තමයි ඉන්නේ. They are watching a movie in the living room. කවුරු හරි අහනවා කොහෙද වාගේ යාළුවෝ ඉන්නේ කියලා. You can say they are watching a movie in the living room. එයාලා living room එකේ TV එකක් බල ඉන්නවා. මීළඟට අපි present continuous භාවිතා කරනවා describing the things are gradually changing or improving. ටිකෙන් ටික වෙනස් වන හෝ වැඩි දියුණු වන දේවල් ගැන කතා කරන්නත් අපි භාවිතා කරනවා. First one, the weather is getting warmer as the spring approaches. වසන්ත කාලය ළඟා වෙනකොට කාලගුණය ටිකෙන් ටික උණුසුම් වෙන්න පටන් ගන්නවා. Our team's performance is steadily improving this season. අපේ කණ්ඩායමේ දස්කම් මේ වාරේ ක්‍රමයෙන් දියුණු වෙනවා. Steadily කියලා කියන්නේ ක්‍රමයෙන්. මෙතනදී තියෙන present participle verb එක තමයි improving. improve කියන එක අගට ing යොදලා. තුන්වෙනි වාක්‍ය තමයි the patient's health is slowly getting better with each treatment. හැම ප්‍රතිකාරයකින්ම රෝගියා ක්‍රමයෙන් සුවපත් අතට පත් වෙනවා. slowly ටිකෙන් ටික getting better. සුවත් භාවයට පත් වෙනවා. get කියන එකේ present participle ආකාරය. එහෙම නැත්නම් get කියන එකකට ing යොදලා. අද මම ඔයාලට ටීච් කරේ ඊටාම ලේසි සරල පාඩමක්. දිගටම මේ වගේ lessons බලන්න මේ channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා.